ආමන්ත්‍රණවලින් තොර ගමනක් වෙනුවෙන් අපි සියලු දෙනා අත්වල් බැඳ ගන්න. දැන් ඊයේ පෙරේදා කතා කරනවා 3-2ක් ගන්න සහයෝගය දෙනවා කියලා. කොහොම හොදයි 3-2ක් ගන්න අපි කියන්නේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂය තනිව තරඟ කළා. එකතු වෙලා 3-2 අරගෙන දෙන්න ගෝඨාභය රාජපක්ෂ මහත්මයාට සහයෝගය දෙන්න. සහයෝගය දෙන්න. එහෙම නැතුව මේක ඇවිල්ලා ලොකු කෑල්ල ඉරන් ඉල්ලන්න බලාගෙන ඉන්න එපා. ශ්‍රී ලංකායක වෙනම තරඟ කරොත් ආසන 4කට වැඩිය ගන්නේ නැහැ. ආසන 4යි මුළු ලංකාවේම. මං අද කිව්වයි කියලා ලියලා තියාගන්න. අපි අවබෝධ කරගන්න ඕන කුමන්ත්‍රණකාරීන් කවුද? ඒ කුමන්ත්‍රණකාරීන්ට පාර්ලිමේන්තුව ඇතුළට යන්න ඉඩ දෙනවද නැද්ද කියන එක ඔබ ගමේ ගෙයක් ගියක් ගන්න ගිහිල්ලා දැනුවත්. අපිට එහාට මෙහාට පණින ගෙම්බු නෙමේ අවශ්‍යයි. දැන් හෙයි තව ටික දවසක් යද්දි බත් පැකට් එක අරගෙන එයි. අරක්කු බෝතල් ටික අරගෙන එයි. බොන්න දෙන අයට ඡන්දෙ දෙන්න එපා. බත් පැකට් එක අන්තිම මොහොතේ දීලා කන්න දෙන අයට ඡන්දෙ දෙන්න එපා. ව්‍යසනයට ඇද දාපු 19 වෙනි සංශෝධනය අපි අහෝසි කරන්න නම් පාර්ලිමේන්තුවට 3-2ක බලයක් අරන් දෙන්න ඕන. අපිට බැයිද 3-2ක් අරන් දෙන්න? 3-2ක බලයට අවශ්‍ය පොහොට්ටුවේ නමයක් යවන්න. පොහොට්ටුවේ නමයක්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී සබ්ස්ක්‍රයිබ් කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.